හායි යාළුවනේ, ඉතින් අද අරන් ආවේ සුපිරිම සුපිරි ගේම් එකක්. ඉතින් මේකේ තියෙන්නේ බලමු මොකද්ද කරන් තියෙන්නේ කියලා. කරමු. අම්මට සිරි. ඒ ස්පයිඩර්මෑන් වගේ බං යන්න තියෙන්නේ. පළවෙනි පාරෙන්ම දින්න යාළුවනේ. ඉතින් කොහමද? ටිකක් සද්ද වැඩි කරමු බං. මේ මගුල නෙමෙයි බං. මීඩියා එක වැඩි කරමු. හරි ස්ටාර්ට්. අම්මට සිරි. වදින තියෙන අනේ නේ නේ අවුලක් නෑ. ඉදිරියටම යමු යාළුවනේ. ස්පයිඩර්මෑන්. ගැම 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 ගැමක්. යස්. යාළුවනේ ඉතින් කොහමද? ගැම්මක් තමයි. ස්පයිඩර්මෑන් වගේ එල්ලි එල්ලි යන්න තියෙන්නේ මේකේ. අඩෝ මේ ගේම් එක ආතල්. ඉතින් මේ ගේම් එකේ තියෙන පොකි ගේම්ස් වල ඉතින් ඔයගොල්ලෝ පොකි ගේම්ස් ගහන්න මල මගුලයි. ඉවරයිද? මේ පාර අම්මට සිරි එක මේකෙන් ගියා බං. අඩෝ නියමයි බං. ඈ මං මෙහෙමනේ. ආ හරි හරි හරි. ඈ රෝල් වෙලා යනවා. තව පොඩ්ඩෙන් අවුට් වෙන්න වෙන්නේ බං. මං හිතන්නේ පල්ලෙහාට වැටුණාම අවුට් වෙනවා බං. අඩෝ අලුත් කැරක්ටර් කෙනෙකුත් හම්බුණා. අපරාධ ඒක අරන් එන්න තිබ්බේ බං. තව එකක් තියෙනවා. ඒක එල්ලන්නද? අඩෝ මං හිතුවේ ඒක එල්ලන්න පුළුවන්. අයියෝ කැරක්ටර් කෙනෙක් කරලා අරගන්න ගියේ. මේක පොඩි හිර වෙන ගතියක් නම් තියෙනවා යාළුවනේ. ඈ අනේ යාළුවනේ මාව බේරගන්න. අඩෝ නිකම්ම ගියා බං. ඊළඟට එන කැරක්ටර් නම් ගන්නවා අනිවාර්යෙන් ගන්නවා. සුපිරි බං එල්ලි එල්ලි යන්න තියෙනවා. ආයෙ මගුල අනේ බං මේක නම් ටිකක් අමාරුයි. මෙහෙට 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 හරි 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 ආවා. මොන මගුලක්ද? අර හෙට බං අර හෙට අයියෝ අර හෙට. ඔහොම නිකන් යමු. එල්ලි එල්ලි යන්න තියෙන්නේ ආතල් එකේ. නිකම්ම යමන් ඔහොම. යමන් යකෝ කොහෙද මේ එන්නේ? යන්න හම්බෙන්නේ නෑ බං. ආයෙ මුලටම එනවා. මං මොන මගුලකටද බං කෙලින්ම ගියේ? ආයෙ පල්ලෙහාට එනවා හිමීට. නෑ බං හිමීට නෙමෙයි වේගෙන් ආයෙ. නියමයි. යමන් ආයෙ. හුහු මම එනවා අම්මේ. අම්මේ නෙමෙයි දිනුම් කණුව ගාවට එන්නේ. අම්මට සිරි. මං හිතුවේ වැටුණා තමයි කියලා බං. ආ ආයෙ වැටුණා. මොන මගුලක්ද මන්ද මේ පාරත් අවුට් තමයි. අනේ අම්මේ මාව බේරගන්නෝ. මේ පාර අවුට් වෙමු බං. නෑ බං අවුට් නෑ. යෙහේ ඔන්න අම්මේ නෙමෙයි මං දිනුම් කණුව ගාවට එන්නේ. අම්මා ගාවට නෙමෙයි. අඩෝ පැනිලි දෙකයි නේ බං. ඔව් ඔව් පැනිලි. අයියෝ මේ පාරත් කැරක්ටර් ගන්න බැරි වුණා. අනේ මොන මගුලක්ද ඇඩ් බලන්න බෑ මට. පොකි ගේම්ස් වල ඇඩ් බලන්න එපා වෙන්නේ බං හරි. නෑ නෑ ඕනේ නෑ. යමු. අම්මා නියම එක ඈ. අම්මට උඩ ගියා. උඩ ගියා වැඩි මං හිතන්නේ. ඔන්න එනවා. ඔන්න එනවා පෝනියා. ආතල් ඈ පෝනියා. අම්මට සි. මං හිතුවේ වැටුණා තමයි කියලා. නෑ කොහෙද බං ඒ ගියේ? අඩෝ උඩින් ගියේ බං ආතල් ඈ. අඩෝ ඒ සතාගේ නියමයි. සතා පව් යකෝ ඔහොම මේවා කරන්න එපා. අම්මට සිරි මං හිතුවේ දිගටම ඇති කියලා. ඔය කරගත්තේ. අයියෝ මට නම් බෑ. ඔහොම යමන් බං නිකන් එල්ලෙන්න ඕනේ නෑනේ අපි. ඕක දිනුම් කණුව ගාවට ලේසියෙන් යයි. කොයි බං මුන්? ආ ආවා. අඩෝ ගියා. අඩෝ නියමයි බං ඒක ආතල්. ඉතින් යාළුවනේ මේක පොකි ගේම්ස් වල ස්ටික් මොකද්ද සීන් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක. PC වල ගහන්න තියෙනවා නම් ඒක නියමයි. ඉතින් මම PC එක ගහන්න බෑ බං මේ. මම අර ෂෝට් එහෙම දැම්මේ ෆාර් ක්‍රයි එකේ ෂෝට් එකක් එහෙම දැම්ම මේකක් මේවා කරලා. ඒක PC එක බං. PC එකේ මේ ඩේටා නෑනේ බං. PC එකේ ඩේටා ඕනේ බං මේකේ ගහන්න බං. මේක ගහන්න ඕන PC එකේ, PC එකේ. ගහනවා නම් සුපිරිය. ඕක යනවා, ඕක යනවා. යනවා කිව්වට යන්නෙමත් නෑ. ඇදලා දාන්න ඕනේ බං. මේ මූ ඉස්කෝලේ යන්න කම්මැලි වෙලා ඉන්නේ. මේ අර නැන්දලා තමයි මූ ඇදලා දාන්නේ. අර සමහරක් වෙලාවට ඉන්නේ ඔය නැන්දලා. සමහරක් නැන්දලා ඉන්නව නේද බං ඔය ඇදලා අම්මට සියා ඇදිලා ආවා කියහම. මේ මං නම් හිතුවේ නෑ එහෙම ඇදිලායි කියලා. අම්මේ දෙයියනේ මාව බේරගන්න යකෝ මේක පව්. ඒ මෙච්චර ඉස්කෝලේ යන්න වද දෙනවා කියලා මං ඇහුවේ අදමයි. ඒක නම් ගාවින් ගිය බං. ඉතින් යාළුවනේ මම සබ් කරලා එකතු වෙන්න මාත් එක්ක මේ ඕල් දාලා ආච්චිට හාල් කරනවා. යකෝ පැනිලි තුනයි නේ ගියේ. ඔව් මං හිතන්නේ මං පැනිලි තුනයි ගියේ. අම්මේ තව පොඩ්ඩෙන් වැටෙනවා යකෝ. හිරා කියන්නේ වැටෙනවා තව පොඩ්ඩෙන්. මේ යාළුවනේ මේ පාර විතරයි ඈ. මේ ඔයගොල්ලන්ට මේක ඕන නම් මේ ඒ කියන්නේ මේක තව කොටසක් ඕන නම් කමෙන්ට් වලින් කියන්න. හරි. මේකේ තව කොටසක් ඕන නම් කමෙන්ට් වලින් කියන්න. මම මේක මේ වෙනකන් හිටියේ. හරි, මේක මේ වෙනකන් හිටියේ. ඉතින් මේකේ තව කොටසක් ඕන නම් ඔයගොල්ලන්ට කියන්න. මම තව කොටසක් ගේන්නම්. ඉතින් ඔයාලට එනකොල්ල අපි ගියා..